ආයිබෝන් කොහොමද ඉතින්? ඔන්න අදත් රසම රස මෙනු එකක් තියෙනවා. කැමතිද මම මොනවාද උයලා තියෙන්නේ කියලා බලන්න. ඔන්න අද පරිප්පු මෙනුවට මම උයලා තියෙනවා කව්පි. ඊළඟට පොලොස් තියෙනවා, ඒ වගේම කේල් කොළ තෙම්පරාදුවක් තියෙනවා. ඊළඟට තියෙනවා අඹ. ඊට පස්සේ මස් මාළු නැති නිසා අද මම හැදුවා චීස් ඔම්ලට් එකක්. ගොඩක් අය අහලා තිබුණා මම හැමදාම අඹ උයනවා නේද කියලා. ඔව්, මොකද මම අඹ උයලා කන්න ගොඩාක් කැමති. ඉතින් ඔන්න ඔය ටික තමයි අද මගේ දවල් කෑම එකේ තියෙන්නේ. ඉතින් ඔයාලත් මගේ කෑම එකට කැමති නම් ලයික් එකකුත් දාගෙන වීඩියෝ එකට කමෙන්ට් එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලා සතුටින් පරිස්සමින් ඉන්න.